ගොඩක් අයට තියෙන ගැටලුවක්නේ ජුකී මැෂින් එකේ ස්පීඩ් එක අඩු කරගන්නේ කොහොමද කියන එක. ගෲප් වල මම දකිනවා අහලා තියෙනවා ස්පීඩ් එක අඩු කරගන්නේ කොහොමද කියලා. එතකොට ඉතින් මම දැකලා තියෙනවා වැරදි උපදෙස් ගොඩක් හම්බ වෙනවා. බොහෝ විට කියනවා මේ ක්ලච් ලිවර් එකේ තියෙන ප්‍රෙෂර් ස්ප්‍රින් එකෙන් තද කරලා ස්පීඩ් එක අඩු වැඩි කරන්න පුළුවන්, බුරුල් කරලා අඩු වැඩි කරන්න පුළුවන් කියලා. ඉතින් ඒ වගේ වැරදි උපදෙස් ගොඩක් මම දකිනවා. ඒක නිසා මම හිතුවා අද ඔයගලන්ට මේක හරියටම කරගන්නේ කොහොමද කියන එක ගැන විස්තර කරන්න. ඉතින් මම මෝටරේ සම්පූර්ණයෙන්ම ගලවලා උඩට ගන්න බෑ. මම ඉදිරිපස කොටස විතරක් ගලවලා එළියට අරගෙන උඩට අරගෙන සම්පූර්ණ පැහැදිලි කිරීමක් කරන්න. ස්පීඩ් එක අඩු වැඩි කරගන්නේ කොහොමද කියන එක ගැන. හරි. මෙන්න තියෙනවා ක්ලච් මෝටර එකේ ඉස්සරහා පැත්ත කොටස. අපි ඉස්සරහා කොටස ගලවලා තින්නේ. ඇතුළේ යට මැෂින් එකේ තියෙද්දි පෙන්වන්න අමාරු නිසා මම මේ ගලවලා ගත්ත උඩට ඔයගලන්ට පෙන්වන්න පහසු වෙන්න. ඉතින් මේ කොටසෙන් කරන්නේ අපි දන්නවනේ පැඩල් එක පාගනකොට මේ ලිවර් එක මේ පැත්තට ඇදිලා මෙහෙම ඉස්සරහට යනවා. ඉස්සරහට ගිහිල්ලා අර මම කලින් ඔයගලන්ට පෙන්වුවේ මැෂින් එකේ මෝටරේ ඉස්සරහා පැත්තේ තියෙන කොක් ෂීට් එකට හේතු වෙනවා. මෙහෙම ගිහිල්ලා කොක් ෂීට් එකට ගෑවිලා තමයි මැෂින් එක කරගන්නේ. මෝටරේ හැම වෙලේම කැරකි තියෙනවා. ඕගොල්ලෝ පැඩල් කරන වෙලාවට මෙයා මෙහෙම උඩට ඇවිල්ලා කොක් ෂීට් එකේ වදිනවා. ඒක තමයි මේකේ සාමාන්‍ය සරල ක්‍රියාකාරීත්වය. ඉතින් දැන් මේකේ තියෙන ඉතුරු කොටස් ටික මම පෙන්නන්නම්. ඒතකොට මේක හරියටම අවබෝධ වෙනවා. අපි ලිවර් එක මෙහෙම උස්සපුවාම ගිහිල්ලා කොක් ෂීට් එකේ මේක වැදිලා ආය අතාරපුවාම අපි පිටිපස්සට එනකොට තවදුරටත් මේක කලින් කැරකිච්ච නිසා කැරකෙන්න පුළුවන් නිසා මේකේ තියෙනවා බ්‍රේක් එකක්. මේ තියෙන්නේ බ්‍රේක් එක. ඒකත් හදලා තියෙන්නේ කොක් ෂීට් කෑල්ලකින්ම තමයි. ඔයගොල්ලෝ පැඩල් කරලා මේක අතාරපුවම ටොක් ගාලා ඇවිල්ලා මේකේ වැදිලා නවතිනවා. ඒකෙන් තමයි මෝටරේ ඔයගොල්ලෝ පාගලා අතෑරපු ගමන් මැෂින් එකට ටක් ගාලා නවතින්නේ. ඉතින් මේක ඇවිල්ලා හරියට මෙතන හේතු වෙන්නේ නැත්නම් ඔයගොල්ලන්ගේ මැෂින් එක ඔයගොල්ලෝ පාගලා දැන් ඔන්න පාගනවා නවත්තන්න හිතලා කකුල ගත්තට නවතින්නේ නැහැ. මැෂින් එක ඔහේ කඩාගෙන යනවා සමහරක් වෙලාවට. ඒ වෙන්නේ මේ වීල් එක ඇවිල්ලා මේක ප්‍රයි වීල් එකක් විදිහට වැඩ කරන්නේ. මේක ඇවිල්ලා මේ බ්‍රේක් එකකට හරියට හේතු නැත්නම් තමයි ඒ වැඩේ වෙන්නේ. ඉතින් ඒක එකක්. මේක හරියට අපි ඇද්දාම අපි පල්ලෙහාට යනකොට පහසුවෙන් තද නැතුව එන්නත් ඕනේ. අතෑරපු ගමන් ගිහිල්ලා බ්‍රේක් එකේ වදින්නත් ඕනේ. මැෂින් එක පාගපුවාම නවතින්නේ නැත්තම් පාගලා පැඩල් එක බුරුල් කරත් ඒත් මෝටරේ ඉස්සරහට යනවා නම් අනිවාර්යයෙන්ම මේ බ්‍රේක් එකට මේ වීල් එක සෙට් වෙලා නැහැ. ඒ කියන්නේ ඇවිල්ලා බ්‍රේක් එකේ වදින්නේ නැහැ. කොක් ෂීට් එකේ වදිනවා ගිහිල්ලා කැරකිලා ඇවිල්ලා කකුල ගත්තාම මෙතන වැදිලා නවතින්නේ නැහැ. ඉතින් ඒක මතක තියාගන්න. මම ඉස්සරහට ඒක මේ වැඩේ පෙන්නගෙන යනකොට ඔයගොල්ලන්ට මේක වැදගත් වෙනවා. ඒකින්ද මේක ඔළුවට දාගන්න ඒකේ ක්‍රියාකාරීත්වය. ඊට පස්සේ මේකේ තියෙනවා තව ඇන දෙකක්. මෙතන තියෙනවා පොඩි ඇණයක් 10 වටේ යතුරට එනවා. 17 සයිස් එක හෝ 19 සයිස් එකකින් මෙතෙන්ට එනවා ලොකු නට් එකක්. එතකොට දැන් අර මැෂින් එක පාගලා අතෑරපුවාම මැෂින් එක නවතින්නේ නැත්තම් අපි පාගනවා පැඩල් එක අතාරිනවා අතෑරියට මැෂින් එක නවතින්නේ නැහැ. අන්න ඒ වගේ වෙලාවට අනිවාර්යයෙන්ම ඔයාගේ තියෙන ප්‍රශ්නේ මම ඉස්සෙල්ලා කිව්වනේ. ක්ලච් එක අතෑරියට බ්‍රේක් වෙන්නේ නැහැ. බ්‍රේක් එකට හේතු වෙන්නේ නැහැ. එතකොට ඕගලන්ට කරන්න තියෙන්නේ මේ ඇනේ බුරුල් කරන්න ඕනේ. මේ ඇනේ බුරුල් කරනවා. මේ ඇනේ බුරුල් කරලා ඊට පස්සේ මේ නට් එක බුරුල් කරලා අපිට පුළුවන් මේ ඇනය ඉස්සරහට තද කරන්න. මේක ඉස්සරහට තද කරනකොට අර මම ඕගලන්ට ඉස්සෙල්ලා පෙන්නපු බ්‍රේක් එක ඉස්සරහට එනවා. ඉස්සරහට ඇවිල්ලා මේ තියෙන බ්‍රේක් එක ඒ ඇනේ තද කරනකොට ඉස්සරහට එනවා. ඉස්සරහට ඇවිල්ලා මේ ප්‍රයි වීල් එකේට ලං වෙනවා. එතකොට ඕගොල්ලෝ අතෑරපු ගමන් මෙයා ටක් ගාලා ඇවිල්ලා මේකට හේතු වෙලා මැෂින් එක නවතින එක දුවන එක නවත්ත ගන්නවා. ඊට පස්සේ අපි අවශ්‍ය ප්‍රමාණයට මතක තියාගන්න මේ ඇඩ්ජස්ට් කරන්නේ මේක මැෂින් එකේ තියාගෙන ඔන් කරලා ඇඩ්ජස්ට් කරන්නේ බොහොම පරිස්සමෙන්. මේක ටික ටික තමයි අපි මේ ඇනේ බුරුල් කරලා මේ නට් එක බුරුල් කරලා මේ ඇනේ හිමින් සැරේ පොඩ්ඩයි අපි ඇඩ්ජස්ට් කරන්නේ. මෙහෙම ඉස්සරහට කරගෙන යනකොට ඔයාලට තේයි සරසර ගාලා සද්දයක් එනවා. ඒ කියන්නේ ඔන්න දැන් බ්‍රේක් එක හොඳටම ඉස්සරහට අවිල්ලා තියෙන්නේ. ප්‍රයි වීල් එකේ ගෑවෙන නොගෑවෙන ගානට තියෙන්නේ. අන්න ඒ ගානට නිකන් තද කරගෙන ඇවිල්ලා නැවත වට භාගයක් විතර පිටිපස්සට කරකවනවා. එතකොට ප්‍රයි වීල් එක නිදහසේ වැඩ කරන්න සහ ඔයා ක්ලච් ලිවර් එක අතෑරපු ගම මැෂින් එක නවතින්න අවශ්‍ය ඊට ප්‍රමාණය තමයි ඒ. ඒ කියන්නේ මේ ඇනේ බුරුල් කරා, නට් එක බුරුල් කරා,
මේක ටිකින් ටික ඉස්සරහට හද ගන්න යනකොට සරසර ගාලා සද්දයක් එනවා. ඒ කියන්නේ බ්‍රේක් එකේ ගෑවෙනවා ෆ්‍රයි වීල් එක. එතකොට කරන්නේ සරසර ගානකට තවත් ඉස්සරහට ඔය තද කරොත් මොටරේ හිර වෙලා නවතිනවා. ඒක නිසා සරසර ගාලා ලාවට සද්ද එනකොට නැවත වරක් වට භාගයක් විතර පිටිපස්සට වටයක් කරකුවත් කමන්නේ. වටයක් පිටිපස්සට කරකෙව්වා මේ නට් එක තද කරා. මේක හොඳින් තද කරා. එතකොට ඒක තමයි බ්‍රේක් එක නියම විදියට ඇඩ්ජස්ට් වෙලා තියෙන්නේ. හොඳට මතක තියාගන්න අනවශ්‍ය දේ ඉස්සරහට ගෙනලා හිර කරගන්න එපා මෝටරේ. ඒතර මෝටරේ රත් වෙලා මෝටරේ විනාශ වෙනවා. මේක පරිස්සමින් කරන්න ඕනේ. ඒ වගේම තමයි අනවශ්‍ය විදියට මේක පිටිපස්සට අරගෙන බ්‍රේක් එක ගොඩක් පිටිපස්සේ තියාගන්න එපා. එතකොට අපිට ඕන වෙලාවට මේ මෝටරේ නවත්ත ගන්න බෑ. පාගල කකුල රිලීස් කරාම මැෂින් එක බඩ වැල වගේ ඇදීගෙන යනවා කන්ට්‍රෝල් කරගන්න බෑ. ඊට පස්සේ හරි. එතකොට ඒක හරි. ඔන්න මැෂින් එක නවතින විදිය. පාගපු ගමන් එතකොට මේකේ තියෙන අනිත් එක් දේ තමයි බ්‍රේක් එක ඉස්සරහට ඇඩ්ජස්ට් කරලා තියෙනකොට ප්‍රයි වීල් එකත් ඒකට සමානව ඉස්සරහට මේ ලිවර් එක මෙහෙම යනවා. ඉස්සරහට ඇඩ්ජස්ට් වෙනවා මේක තල්ලු වෙනකොට. එතකොට හරි ගානට ඒක ඉස්සරහට ගිහිල්ලා තියෙන්නේ. ඔයාට පාගනකොට පාගපු ගමන් මැෂින් එක යනවා. ඒ වගේම තමයි නවත්තන්න ඕනි කියලා හිතලා කකුල හිතනකොටම කකුල ගන්නකොටම ටක් ගාලා නවතිනවා. ඊට පස්සේ අනිත් එක තමයි මේක. මෙන්න මේකත් එක්ක තමයි කට්ටිය එල්ලිලා ඉන්නේ. ගොඩාක් බයිලා කියන්නේ මේකට. මේක තියෙන්නේ මෙතනින් අපි ක්ලච් එකට ලං කරලා බ්‍රේක් එක ගානට ඇඩ්ජස්ට් කරගත්තට පස්සේ මේ බටර්ෆ්ලයි නට් එකකින් කරන්නේ වේගය අඩු කරන එක නෙමෙයි. මෙයා තද කරපුවාම තද කරන්න මේ ලිවර් එක තද වෙනවා. නේ? තද වෙනවා. ඔයා මේක බුරුල් කරන්න මේ ලිවර් එක බුරුල් වෙනවා. එතකොට ඔයා මේක බුරුල් දැන් මේකලෝ කියන්නේ මේක තද කරාම වේගය අඩු වෙනවා කියලා. මේක බුරුල් කරාම වේගය වැඩි වෙනවා කියලා. නෑ. වේගය වැඩි වෙන එක නෙමෙයි මේකේ වෙන්නේ. අඩු වෙන එක නෙමෙයි වෙන්නේ. ඔයා මේ ස්පීඩ් එක බුරුල් කරන්න මේ ලිවර් එක පාගපුවාම පල්ලෙහාට ඔහේ බඩ වැලගේ ඇදිලා යනවා. අතහැරපුවාම හිමීතරේ යනවා උඩට. ඉතින් මේ එතකොට අපි කකුලෙන් පාගලා ගන්න ඕන ප්ලේ එකත් වැඩි වෙනවා. මේක බුරුල් කරාම ක්ලච් ලිවර් එකේ ප්ලේ එක වැඩි වෙනවා. මේක තද කරපුවාම ක්වික්ලි යනවා. ඉස්සරහට යනවා. එතකොට අත අරිනකොට දඩස් ගාලා මේක ඉස්සරහට යනවා. බුරුල් කරනකොට බඩවැල වගේ හිමීට උඩට යන්නේ තොහේ යනවා. පහළට යනකොටත් තොහේ යනවා. ඉතින් මේක මේගොල්ලෝ නිර්වචනය කරනවා ස්පීඩ් එක අඩු වෙනවා කියලා. මේකේ ස්පීඩ් එක අඩු වෙන්නේ නැහැ. මේකෙන් වෙන්නේ මෝටරේ කන්ට්‍රෝල් එක නැතුව අනේක සහ ඕනකට වැඩිය පැඩල් එක තද වෙලා කකුලට අපහසුයක් එන එක සහ හරියට බ්‍රේක් එකට සපෝට් කරන්නෙත් නැහැ. මෝටරේ කොක් ෂීට් එකට හරියට ගිහිල්ලා හේතු වෙන්නෙත් නැහැ. හරි ආයාසකින් මහන්න වෙන එක වෙන්නේ. මේකෙන් කිසිම විදිහකට ස්පීඩ් එක අඩු වැඩි වෙන්නේ නැහැ. මේකෙන් වෙන්නේ ලිවර් එක පහතට යන එක වේගවත් කිරීම සහ ඉහළට යන එක වේගවත් කිරීම හෝ වේගය අඩු කරන එක. එතකොට මතකයිනේ මේක තියෙන්න ඕන විදිහ මම කියන්නකො. මේක තියෙන්න ඕනේ සාමාන්‍යයෙන් ගොඩාක් අද කරන්න එපා. සුමුදු විදිහට කකුලෙන් අපි පෙඩල් කරනකොට බොහොම පහසුවෙන් කකුලට අමාරුවක් හිරයක් බරක් නැතුව මේක පල්ලෙහාට එන්නත් අපි කකුල බුරුල් කරපු ගමන් ටක් ගාලා මේක උඩට යන්නත් ඕනේ. එතකොට මේක ප්‍රමාණ වලින් කියන්න බෑ මෙතන ඉඳන් අඟල් භාගයයි මෙතන ඉඳන් අඟලක් තියෙන්න ඕනේ එහෙම කියලා. එහෙම නෙමෙයි. මේක වෙන්න ඕනේ කකුල පාගපුවාම නිදහසේ අපිට පෑගෙන්න ඕනේ. කකුල අතෑරපුවාම නිදහසේ උඩට යන්න ඕනේ. එච්චරයි. මේක තද කරා කියලා රිඹ යන්න තද කරා කියලා වේගය සම්බන්ධව කිසිම වෙනසක් වෙන්නේ නැහැ. මේක කොච්චර අඩු කරා කියලා බඩවැලගේ එල්ලි තියෙන මේක බුරුල් කරා කියලා වේගය සම්බන්ධව කිසිම දෙයක් වෙන්නේ නැහැ. ඒක මිත්‍යාවක්. මේක තියෙන්නේ ලිවර් එක තද කිරීමට සහ බුරුල් කිරීමට විතරයි. එතකොට ඒකෙන් අපිට වෙන්නේ ඕනට තද කරොත් පා ගන්න අමාරුයි. හරියට මැෂින් එක ෆීඩ් කරන්නේ නැහැ. අපිට කන්ට්‍රෝල් කරගන්න බැරුව යනවා. මේක බුරුල් කරොත් එන්නේ ඔහේ බඩවැල වගේ ඇදීගෙන යනවා. අපිට මැෂින් එකේ මහන දේ හරියට කන්ට්‍රෝල් කරගෙන මහන්න බැරුව යනවා. ওই දෙක තමයි වෙන්නේ. ස්පීඩ් එක අඩු වැඩි වෙන්නේ නැහැ. හරි. එතකොට ස්පීඩ් එක අඩු වැඩි කරන්නේ කොහොමද? ස්පීඩ් එක අඩු වැඩි කරන්නේ මේ තියෙන්නේ මේ පුලිය බෙල්ට් එක වැටෙන පුලිය. මේ පුලිය මාරු කරන්න ඕනේ. ක්ලච් මෝටර් එකකදී ස්පීඩ් එක අඩු වැඩි කරන්න වෙන කිසිම ක්‍රමයක් නැහැ. එක එක්කිනාගේ ලනු කන්න එපා. මේ පුලිය ගලවන්න ඕනේ. දැන් මේකේ ඇවිල්ලා තියෙන්නේ 85 පුලියක්. 85 මිලිමීටර. මිලිමීටර 85 පුලියක් තමයි ඇවිල්ලා තියෙන්නේ. ඉතින් සමහරක් වෙලාවට මේකට 75 පුලියක් වෙන වෙලාවල් තියෙනවා. ඉතින් මේක තමයි සාමාන්‍ය ස්ටෑන්ඩඩ් එන පුලිය. එතකොට කාට හරි වේගය අඩු කරගන්න ඕන නම් කරන්න ඕනේ මේ නට් එක තියෙනවනේ. මේ නට් එක ගලවනවා. මේ නට් එක ගලවලා
ගැලවුවට පස්සේ අපිට පුළුවන් මේ නට් එක පුරුදු කරලා ගැලවුවට පස්සේ අපිට පුළුවන් මේ පුලිය එළියට ගන්න. පුලිය එළියට ගන්නකොට මේකේ තියෙනවා මේ කී එකක් කට් එකක් තියෙනවා. ඒ කට් එකකට දෙක කී එකක් දාලා තියෙන්නේ. පුලිය කැරකින්න නැති වෙන්න පරිස්සමෙන් කට් එක ඇතුලේ තියෙන කී එකත් එක්ක එළියට අරගෙන දැන් අපිට මෙතන තියෙන්නේ මිලිමීටර් 85 පුලිය. එතකොට වේගය අඩු කරගන්න නම් අපි කරන්න ඕනේ 85ට වඩා අඩු එකක් දාන එක. එතකොට සාමාන්‍යයෙන් වේගය අඩු කරගන්නේ ඔය හිමීට මහන්න ඕන දේවල් මහන අයනේ. ලෙදර් වගේ දේවල් අමාරුවෙන් හිමින් මහන දේවල් වලට. ඉතින් එතකොට කරන්න ඕනේ අපිට දාන්න පුළුවන් පොඩිම සයිස් එක තමයි මිලිමීටර් 45. 45 කිව්වහම මෙන්න මෙච්චරක් විතර වගේ පොඩි මේ හරියට මේ ෂාෆ්ට් එකයි මේ නට් එකේ මේ කෑල්ල තියෙන්නේ. මෙන්න මෙච්චරයි පුලිය. චූටි පුලියක්. 45 පුලිය දැම්මාම ආසන්න වශයෙන් 3850 RPM තියෙන සාමාන්‍ය මෝටරයක වේගය හරියටම භාගයකට අඩු වෙනවා. ඒ කියන්නේ අපි හිතමුකෝ දැන් සාමාන්‍ය එම්බ්‍රොයිඩර් මැෂින් එකකට එන්නේ 1850 RPM මෝටර එකක් නේ. එතකොට මේ මෝටරේ දැන් මේ මෝටරයක් නැතුව කාට හරි 2450 මෝටරයක් තිබුණොත් එහෙම එතකොට යාට එම්බ්‍රොයිඩින් කරන්න බෑනේ වේගය වැඩිනේ. එතකොට යා කරන්න ඕනේ මෝටරේ තියෙන මේ ලොකු පුලිය අයින් කරලා 45 සයිස් පුලියක් දාන එක. මිලිමීටර් 45 සයිස් පුලියක් මාරු කරන එක තමයි ජුකි මැෂින් එක ක්ලච් මෝටර තියෙන මැෂින් එක වේගය අඩු කරන්න තියෙන එකම ක්‍රමය. එතකොට කාට හරි ඕනේ නම් වේගය වැඩි කරගන්න. එහෙම එකකුත් වෙන්න පුළුවන් සමහරක් විට. එතකොට වේගය වැඩි කරගන්න නම් කරන්න ඕනේ තියන්නේ අපි හිතමුකෝ දැන් ඒකේ 85 පුලිය කියලා. අපිට පුළුවන් මේ පුලිය අයින් කරලා එතනට 110 මිලිමීටර් 110 පුලියක් දාන්න. 110 කියලා ලොකු පුලියක් තියෙනවා. එක එක සයිසස් තියෙනවා පුලි. සාමාන්‍ය වේගය අඩු කරන්න ඕන කෙනෙක් කරන්නේ වෙළඳ පොලේ ඕනම තැනක ගන්න තියෙනවා. මිලිමීටර් 45 මෝටර් පුලියක් අරගෙන මාරු කරන්න. ඒ ඇරෙන්න ස්පීඩ් එක අඩු වැඩි කරන්න වෙන කිසිම ක්‍රමයක් නැහැ. ක්ලච් මෝටරේ ස්පීඩ් අඩු වැඩි කරන්නේ පුලි මාරු කිරීමෙන් විතරයි. මේ ඇනෙන් හෝ මේ ඇන වලින් කරන්නේ මේ ඇනින් කරන්නේ බ්‍රේක් එක රිලීස් කරගන්න එක, ඇඩ්ජස්ට් කරන්න. මේකෙන් කරන්නේ බ්‍රේක් එක අඩු වැඩි කරන එක. මේකෙන් කරන්නේ ක්ලච් ලිවර් එකේ ප්‍රෙෂර් එක අඩු වැඩි කරන එක. මේක ප්‍රෙෂර් නට් එක, මේක ප්‍රෙෂර් ස්ක්‍රීන් එක. මේකෙන් ස්පීඩ් එක අඩු වැඩි කරන්න බෑ. නැවත වරක් වෙන කිසිම ක්‍රමයක් නැහැ. එකම ක්‍රමය තමයි මේක පුලිය මාරු කරන එක. අනිත් එක තමයි ඇයි ක්ලච් මෝටර් එකක පුලිය මාරු කරන්නේ? එම්බ්‍රොයිඩින් කරනවා නම් ලෙදර් කරන කෙනෙක් ඒ වගේ විශේෂ අවස්ථාවක් තියෙන කෙනෙක් ඇරෙන්න රෙදි මහාන අය මේක මාරු කරන්න එපා. හයි ස්විං මැෂින් එකක් අරගෙන කරන්න ඕනේ තමන් ඒ මැෂින් එකට හුරු වෙන එක. එහෙම නැතුව ඒකේ ස්පීඩ් එක අඩු කරගන්න එක නෙමෙයි. වැඩක් නෑ නේ කරලා. තමන්ට විශේෂ අවස්ථාවක් නැත්තම් සමහරක් අය ඉන්නවනේ විශේෂ අවශ්‍යතාව තියෙන අය. ඒ වගේ මොකක් හරි අමුසි ආබාධ නිසා වේගෙන් වැඩ කරන්න බැරි නම් හරි. තමන් කරන විශේෂ දෙයකට අවශ්‍යතාවයකට ඇර සාමාන්‍ය ස්ටෑන්ඩඩ් වෙන පුලිය මාරු කරලා වේගය අඩු කරන්න එපා. හුරු වෙන්න මැෂින් එකේ ස්පීඩ් එකට. ඒක තමයි හරි ක්‍රමය. එහෙම නැත්නම් කාට හරි Tamanට මහන්න අපහසුයි මේක වේගය වැඩි කන්ට්‍රෝල් නෑ පෑගුවාම ඔහෙ කඩාගෙන යනවා නවතින්නේ නෑ. අර මේ වගේ ප්‍රශ්න තියෙනවා නම් අනිවාර්යෙන් පැඩල් එක සහ මේ ක්ලච් ලිවර් එක මේ ස්ප්‍රින් වලින් ඇඩ්ජස්ට් කරලා නෑ, බ්‍රේක් එක ඇඩ්ජස්ට් කරලා නෑ. අන්න ඒ ටික හරියට කරගන්න. ඒ කියන්නේ මේ ක්ලච් මෝටර් ඇඩ්ජස්ට් කරන්න පුළුවන්. ඔයා හිතනකොට නවතින්නත් බොහොම සුමුදු විදියට එක ස්ටිච් එක කියන්නේ මෙහෙම අපිට කකුලෙන් පුළුවන් මේක කන්ට්‍රෝල් කරගන්න. ඔන්න එක ස්ටිච් එකයි දෙවෙනි ස්ටිච් එක තුන්වෙනි ස්ටිච් එක එහෙම ගැනලා වහන්න පුළුවන් විදියට මේ ක්ලච් මෝටර් එක ඇඩ්ජස්ට් කරන්න පුළුවන්. මෙතන ප්‍රශ්නේ තියෙන්නේ මැෂින් එක හයි කරලා දෙන එක්කෙනා හෝ එහෙම නැත්නම් අපිට මැෂින් එක හදලා දෙන එක්කෙනා ඒක හරියට කරලා දෙන්නේ නැති එක. සහ රාසිංහ රජුලගේ කාලේ මැෂින් එකක් අරගන්න එක. ඉතින් පරණ ලඩි මෙසිමක් ගත්තාම ඉතින් ඒක ඔයාලට සපෝට් කරන්නේ නැහැ. ඉතින් ඒක නම අපි හිතන තැන නෙමෙයි නවතින්නේ අපිට කන්ට්‍රෝල් කරගන්න බෑ. අන්න ඒ වගේ ප්‍රශ්න එනවා. ඉතින් මතකයිනේ ස්පීඩ් එක අඩු වැඩි කරන්න අනිවාර්යෙන් මාරු කරන්නම ඕනේ මෝටර් පුලිය.